ඔය ගුරු කාර්යාලයට මම ගෞරවනීය ආරාධනාවක් කරනවා. අද දවසේදී වන්දනා කරන්න කාටත් නිරන්තරයෙන් සුද්ධාරාම විහාරස්ථානයේ ඒ වගේම පණ්ඩිතාරාම වහන්සේ අප බොහොම ඒ ආදරෙන් ඒ කටයුතු කරන ඒ නායකයන්ට ඒ වගේම පණ්ඩිතාරාම වහන්සේ විශේෂයෙන්ම දවසේ මේ උතුම් ධර්ම දේශනා කරමින් නිරන්තරයෙන් මේ විහාරස්ථානයේ සිදු කරනු ලබන සෑම උතුම් පින්කම් අවස්ථාවන්වලදී මේ නිරන්තරයෙන් සම්බන්ධ බොහෝ උපකාරයන් සිදු කරනු ලබනවා. ඒ මම වදාරන් දුන්න ප්‍රසිද්ධ අරපුර ශ්‍රී සුද්ධාරාම පුරාණ මහා විහාරස්ථානයේ විහාරාධිකාරී අරපුර මහින්ද ජාතික පාසලේ නියමිත විදුහල්පති රාජකීය පන්තියේ ශාස්ත්‍රපති ඒ විදිහට සුමනසෙන් පණ්ඩිතාරාම වහන්සේට බොහෝම ගෞරවනීය ආරාධනාවන් සිදු කරනවා. මේ උතුම් ධර්මානුශාසනාවක් සිදු කරන්නේ ඒ පින්වත් දෙවියන් හැමදෙනාම සාධුකාරයක් වාගේ අපේ උතුම් කටයුතු සඳහා සම්බන්ධ වෙමු. හොඳයි, සාධුකාරයක් පවත්වන්න. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. අට්ඨිකෝ බ්‍රාහ්මණී අට්ඨිපච්චයා පුරාණං ආය රාජතෝ වා පුරාණි සංගච්ඡති. විහාරස්ථානයේ සෑම කටයුත්තක්ම ඉතා මනාව පවත්වාගෙන යමු. ඔයයන් අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරමින් බුදු පූජාවක් පවත්වමින් ආශිර්වාද කරමින් මේ ශාසනය තුළ විවිධ කාරණාවන් සිද්ධ කරමින් ඔය ඇත්තන්ට ආශිර්වාද කරමින් සියලුම කටයුතු සිද්ධ කරනවා වගේම අපේ විහාරස්ථානයේ යම් පූජනීය කටයුත්තක් මොනවා හරි ක්‍රියාවක් පින්කමක් හරි කිසි යම් දෙයක් පැවතුනා නම් ඒ සඳහා යම් දෙයක් දැන්වත් කරොත් වෙලාව තිබුණ සියලුම කටයුතු සිද්ධ කරලා දෙන්න විහාරස්ථානයේ විහාරාධිකාරී ඇහැලියගොඩ කුළුදාහිය ශ්‍රී සුමන පිරිවෙනේ ධර්මාචාර්යෝත්තම ශාස්ත්‍රවේදී පණ්ඩිත ගෞරවනීය අවසරයි අපේ මාරතන දුරදෙවක පණ්ඩිත හාමුදුරුවන් වහන්සේගේ මේ උතුම් ධර්මානුශාසනාව පැවැත්වීම සඳහා. ඒ වගේම පින්වතුනි, මේ දායකත්වය දරන රෝහණ පෙරේරා මැතිතුමා, ශ්‍රී පෙරේරා මහත්මිය ආදී කොටගත් ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වතුනි, මේ වෙලාවේදී ඔය ඇත්තන් සියලු දෙනාම වස් කාලය නිදි කරගෙන සෙනසුරාදා දිනේ මේ විහාරස්ථානයේ පවත්වාගෙන ලබන ධර්ම දේශනා මාලාවේ මේ සතියේ දින උතුම් ධර්මානුශාසනාව පැවැත්වීම සඳහායි මේ කටයුතු සූදානම් කරගෙන තියෙන්නේ. ඉතින් අපේ පණ්ඩිත හාමුදුරුවෝ මේ සඳහා අපට ආරාධනා කරන්න යෙදුණා කල්ැතුවම දිනේ වෙන් කරවාගෙන මේ ධර්මානුශාසනාව පවත්වන්න වඩින්න කියලා ඒ සඳහා අපිට සඳහන් කරන්න යෙදුණා. ඒ සඳහා අද මේ උතුම් ධර්මානුශාසනාව පැවැත්වීම සඳහා කාල වේලාවන් වෙන් කරවාගෙන මේ ස්ථානට වැඩම කරන්න යෙදුණේ. ඉතින් මේ පින්වතුන් සියලු දෙනාම බොහොම වටිනා කියන පූජනීය බෝධි නාග කියලා කියන්නේ. ඉතින් මේ විහාරස්ථානයේ කටයුතු බොහොම හොඳින් පවත්වාගෙන යමින් ක්‍රියා කරමින් විහාරස්ථානයේ පින් පමුණුවමින් ඒ ඔබ ගිහිල්ලා බුදුහාමුදුරු බුදු පිළිම ඉස්සරහට ගිහිල්ලා මලක් අරගෙන යන්න. කියලා පටන් ගෙදර හරි කමක් නෑ. එහෙම නැත්නම් වසරට එක දවසේ සෙනසුරාදා දවසේ හරි කමක් නෑ. මල් ටික කඩන්න ගිහිල්ලා මල් ටික අරගෙන ඒ ආසන මස්තකයේ තැන්පත් කරනවා කවුරුවත් නැති වෙලාවක. බොහොම නිශ්ශබ්දව ගිහිල්ලා මලක් තියෙන වෙලාවේ සිතින් මවා ගන්න දෙව්රම් වෙහෙර ජේතවනාරාමේ බුදුහාමුදුරුවෝ ආසන මස්තකයේ වැඩ ඉන්නවා. විහාරස්ථානයේ පිළිමයේ ඇතුලෙන් දකින්න බුදුහාමුදුරුවෝ ජීවමාන සංඥාවෙන් දකින්න. අනේ බුදුහාමුදුරුවෝ ජීවමාන බුදු රැස් විදුවමින් ඒ රන්වන් සිරුරෙන් රත්තරන් පාට සිරුරක් පොරවාගෙන පසට වස්ත්‍රයෙන් සැරසුණු ඒ ලෝතුරා සම්මා සම්බුදුහාමුදුරුවෝ මේ ජීවමානව වැඩ ඉන්නවා. ආන්නේ බුදුහාමුදුරුවන්ටයි මගේ මේ මල පූජා කරන්නේ කියන සිහි බුද්ධිය ඇති කරගෙන හොඳ සිහියෙන් පූජා කරන්න. ගෙදර මල් පූජා කරන මල් ටික තැන්පත් කරන වෙලාවට හිතන්න. පැන් එකක් පූජා කරනකොට හිතන්නේ ජීවමාන බුදුහාමුදුරුවනේ මං පැන් එකක් ගෙනාවා. ඔබ වහන්සේට වළඳන්න, මේක වළඳන්න කියන හිත ඇති කරගන්න. ආහාර පාත්‍රය බුදු පූජා පාත්‍රය පූජා කරනකොට බුදුහාමුදුරුවනේ මං බුද්ධ පූජා පාත්‍රයක් ගෙනාවා. ඔබ වහන්සේට මේ මගේ අතින් පිරිනමන්න මේ දානය ගෙනාව බුදුහාමුදුරුවනේ මේ දානය පිළිගන්න ඔබ වහන්සේ. මේ බුද්ධ පූජා ගෙනාව ඔබ වහන්සේට පූජා කරන්න. ඔය සිරිපතුල් පාමුල වැඳ වැටීගෙන ඉල්ලන්නේ මේ දානය පිළිගන්න කියලා. ආනේ පාත්‍රය පූජා කරන්න. බලන්න මේ හැඟීම, ඒ ශ්‍රද්ධා සිත බුදුහාමුදුරන්ට සමීප වෙන්න කොච්චර ලේසිද අපි. බුදු ගුණ පදයක් අහන්න වාරයක් ගානේ හිතන්නේ. දෙව්රම් වෙහෙර වැඩ ඉන්න බුදුහාමුදුරන්ගේ ශ්‍රී මුඛයෙන් දේශනා කරපු ඒ බුදු බණ පදයක් මං මේ අහන්නේ, මේක මං හොඳින් අහගන්න ඕනි කියන හැඟීම ඇති කරගන්න. ඊළඟට පූජාවක් පවත්වන වාරයක් ගානේ මේ විදිහට හිතන්න. භාවනා කරනකොට බුදුහාමුදුරුවෝ දේශනා කරපු මේ ධර්මය මං අහගන්න නිසා සිල් සමාදන් වෙන වාරයක් ගානේ මට කිව්වේ හික්මෙන්න කියලා. කය වචන දෙක බුදුහාමුදුරනේ මං හික්මෙනවා, හික්මවා ගන්නවා කියලා හිතන්න. ආන්නේ බුදුහාමුදුරන්ට ඔය සමීප වෙන්න. එහෙම සමීප වෙනකොට කවදාවත් ඒ අයට වැරදිලා නෑ. කල්ප 91ක් වැරදි. ගාමිණී කිසිදු කෙනෙක් දුගතියකට ගිහිල්ලා නෑ. කිසිදු කෙනෙක් වරද්දගෙන නෑ. කිසිදු කෙනෙක් වෙනස් කරගෙන නෑ. ඔය ඇත්ත හොයන්න යන්න එපා. අරයා මෙහෙමයි, මෙයා මෙහෙමයි, අරයා මෙහෙමයි කරන්නේ, මෙයා මෙහෙමයි කියන එක. අනුන් ගැන හොයන එක නවත්තන්න. තමන් ගැන හොයන්න පටන් ගන්න. මෙතන ඉඳන් උත්සාහ කරන්න. මං කරන දේ මොකද්ද? මං කියන දේ මොකද්ද? මං කළ යුත්තේ මොකද්ද? ආන්න ඒ දේවල් අපි අවබෝධ කරගන්න ඕන. ඇයි මිනිස්සු තලා පෙළන්නේ ධර්මයේ තුළින් නෙවෙයි, ආගම තුළින් නෙවෙයි, පීඩාවට පත් වෙන්නේ ධර්මයේ තුළින් නෙවෙයි, ආගම තුළින් නෙවෙයි. ආගම තුළින් හැමදාම ආවේ හිතට සහනය, සැනසීම, ජීවිතේ ලස්සන වීම. මේ සැනසීම හොයාගෙන යන ගමනක් තමයි වුවමනා කරන්නේ. ආන්න පින්වතුනි, අපිට වුවමනා කරන්නේ ජීවිතේ ලස්සන තැනකට ගෙනියන්න. මේ ලස්සන ජීවිතේ මොනතරම් සුන්දර කරගන්න පුළුවන්. අපේ ජීවිතේ විනාශ වෙන්නේ නම් කොහොමද? අපි හම්බ කරන ධනය නැති වෙන ක්‍රමය කොහොමද? අපේ ජීවිතේ විනාශ වෙන්නේ කොහොමද? පරිහානියට යන්නේ කොහොමද? නැති වෙන්නේ කොහොමද? ආන්න මේ හම්බ කරන ධනය නැති වෙන ක්‍රම අටක් බුදුහාමුදුරුවෝ දේශනා කළා. අපේ ජීවිතේ විනාශ වෙන පරිහානියට යන ක්‍රම අටක් දේශනා කරලා තියෙනවා. බලන්න මේ ක්‍රම අට මොනවද කියලා. ඔය ඇත්තන්ගේ ජීවිතේ එතකොට විනාශ වෙන්නේ, තලා පෙළන්නේ, බී බවට පත් වෙන්නේ ධර්මයේ තුලින්ම බුදුහාම බුද්ධ පූජා පැවැත්වුවා, දන් දුන්නා, සිල් රැක්කවත්, භාවනා කරපු නිසාවත් නෙවෙයි ගාමිණී. මෙන්න මේ කිසි බුදුහාමුදුරුවෝ කරුණු අටක් දේශනා කරනවා. මනුස්සයෙකුගේ ජීවිතය පිරිහීමට පත් වෙන කරුණු අටක් කියන කරුණු අටක් දේශනා කරා.. ඒ මරණයට කියන අත්ථිකෝ ඝාතිනී හේතු අත්ථි පච්චයා කුලානං උපඝාතාය. කුලයන්ගේ සංසිඳීම, විනාශ වීම, පරිහානියට පත් වීම බලපාන හේතු කරුණු අටක් තියෙනවා. ඔය අත කරන ධනෙ ජීවිතේ මේ ලෝකයේ විදියට පරිහානියට පත් වෙන කරුණු අටක් තියෙනවා. ජීවිතේ දුක් වෙන දේ, පීඩාවට පත් වෙන, එතකොට කඳුළු නැගීම, වේදනාවට පත් වෙන කරුණු කීයක් තියෙනවද? අටක් තියෙනවා කියලා අන්න එතෙන්දී බුදුහාමුදුරුවෝ දේශනා කරා. මේක දක්වනවා රාජතෝ වා කුලානි උපඝාතං ගච්ඡති. පළවෙනි කියනවා රාජ ප්‍රතිපත්ති මගින් ඔබේ ජීවිතේ වාසනාවන්ත පින්වතුන් හැම දෙනා පන්සලට ඇවිල්ලා මෙන්න මේ උතුම් කාර්යය සිදු කරන්නේ මේ වස් කාලයේ ආදී සතුටින් යන පින්කමක් කරන්න. සොම්නසින් කරන්න, ඕ ශ්‍රද්ධා සිතින් කරන්න. ඔය කරන මෙලොව සැප විතරක් නෙවෙයි, පරලොව සුගතිගාමී ජීවිතයක් ඇති වෙන උදාාර පින්කමක් සිදු කරනවා කියලා සන්තෝෂයෙන් පත් වෙන්න. ඉතින් මේ අවස්ථාවේ උතුම් ධර්ම දේශනාවක් පැවැත්වීමේ මේ ලබාගත්තා වූ උතුම් පුණ්‍ය ශක්තිය පළමුවෙන් මේ ස්ථානයේ අධිකෘත සංඥා දෙවියන්ට අනුමෝදන් කරමු, අනුමෝදන් වේවා. දෙවියෝ ප්‍රාර්ථනීය බෝධියකින් අමා මහ නිවනින් සැනසීම පිණිසම දෙවියන්ට හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරා. හොඳයි, සාදු කියන්න. දැන් අද පින්කමේ දායකත්වයෙන් ක්‍රියා කරන්නේ රෝහණ පෙරේරා මැතිතුමා, ශ්‍රීනි පෙරේරා මහත්මිය. මේ දෙපළ තමන්ගේ බලාපොරොත්තු වෙන පුණ්‍යානුමෝදනා පරලොව සැප ඥානවතී ගමගේ සියලු යන ආදරණීය මේ පරලොව සැප පෙරේරා ජේම්ස් වනක්කු ආරච්චි යන ආදරණීය පියාවරුන් දෙපළට පින් අනුමෝදන් කිරීමට පරලොව සැප විමලා ගමගේ කමලා ගමගේ ආදරණීය පුංචි අම්මාවරුන් දෙපළට පින් අනුමෝදන් කරන්න අපගේ ආදරණීය කුසුම චරිත පෙරේරා, රුචිර පෙරේරා, ලයිව් පෙරේරා සහ ආදරණීය සියලුම දිනාලි ජයසේකර හා මීනා මීනු පෙරේරා යන අය නිරෝගී සුවපත් භාවය පිණිස ධර්ම අවබෝධය පිණිස මෙම ධර්ම දේශනාව හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟට අප සැමට ධර්ම අවබෝධය පිණිස මේ ධර්ම දානමය පින්කම හේතු වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවය පිණිස මේ පින හේතු වේවා කියන ප්‍රාර්ථනාවෙන් තමයි රෝහණ පෙරේරා මැතිතුමා, ශ්‍රී පෙරේරා මහත්මිය කියන මේ දෙපළ මේ උතුම් ධර්ම දානමය පින්කමේ දායකත්වය දරමින් ඉතාම මේ පින්කම හොඳින් සිද්ධ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ දෙපළගේ නමින් මියගිය සියලුම ඥාති වර්ගයා මේ පණ්ඩිත හාමුදුරුවෝ නමින් මියගිය සමග මේ අවස්ථාව සාසනය සියලු දෙනා නමින් මියගිය සමග මියගිය සියලුම දෙනාට මේ පින් අනුමෝදන් වේවා, දුක් විඳේවා, නිවන් ලබා ගනිත්වා කියලා ඒ වගේම මේ පින්කමේ දායකත්වය දරපු පින්වතුන් වගේම විශේෂයෙන්ම අපේ පණ්ඩිත හාමුදුරුවෝ මේ ශාසනික සේවාවන් කරගෙන යන්න තෙරුවන් ගණන් බලේ දෙවියන් ආශිර්වාදයෙන් උන්වහන්සේ ඇතුළු කළ දෙමාපියන් මිතුරන් දෙනාටම පුණ්‍ය වේවාන්තයක් සියලු දෙනාටම උන්වහන්සේට නිදුක් නිරෝගී චිර ජීවනයේ ජීවිතා නිරෝගී සම්පන්නියම ලැබේවා. ඒ වගේම මේ පින්කමේ දායකත්වයෙන් ක්‍රියා කරන රෝහණ පෙරේරා මැතිතුමා, ශ්‍රී පෙරේරා මහත්මිය ආදී කොටගත් ඒ දූ දරුවන් ඇතුළු හැම දෙනාටම ඒ වගේම මේ පින්කම සඳහා ඔබේ රැකසතුන් උදව් මාසු ක්‍රියා කරපු හැම දෙනාටම අපේ දායක පින්තුන් ඇවිල්ලා ඉන්න අපේ රණාදනා අනික මිත්‍රාදී කොටගත් මේ ස්ථානය සහ සම්බන්ධ වන ඔබේ රැකසතුන් ලෙස ක්‍රියා කරපු උදව් උපකාර කරපු හැමෝටම විශේෂයෙන්ම එදිනේ ශිෂ්‍ය විභාගයෙන් මොනද අපේ දරුවන් හැම දෙනාටම ඒ වගේම උසස් පෙළ අනිත්‍ය පවත්වාගෙන යන උසස් පෙළ විභාගයෙන් මොන දෙනා අපේ දරුවන් හැම දෙනාටම සියලු දෙනාගේම ඒ සියලු සිතුම් පැතුම් ප්‍රාර්ථනා ඉටු කර ගැනීමට මේ ධර්ම අවබෝධය ලබා ගැනීමට නිදුක් නිරෝගී චිර ජීවනය සලසා ගැනීමට ඉක්මනින්ම නිර්වාණ අවබෝධය පිණිස හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරා. දෙවියන් පින් ආකාශට්ටා ච භුම්මට්ටා දේවා නාග පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු. ධර්ම ශ්‍රවණය කිරීමෙන් බ්‍රාහ්මණ පූජා කිරීමෙන් සිදුවන්නා වූ සියලුම කුසල ආනිසංස ධර්මයන්ගේ බලයෙන් දෙවියන්ටත් මියගිය ඥාතීන්ටත් උතුම් සෑම සියලු දෙනාටම උතුම් වූ නිර්වාණ අවබෝධය පිණිසම හේතු වාසනා වේවා. අභිවාදන සීලිස්ස නිත්‍යං වද්දාපචායිනෝ ධම්මා වඩ්ಢන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සත්ත සම්පත්ති නියොත තතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ඡතු. පින්වත්නි, මේ වෙලාවේ ප්‍රධාන ගෞරවයෙන් මේ පඬිතුමන් වහන්සේ මේ අවස්ථාවේ වදාළ මේ සත්‍ය භාගයේ මේ උතුම් ධර්ම ශාසන පින්කම සිද්ධ කරන් තිබෙන්නේ ඒ කරුණා ශ්‍රී සීතාරාම පුරාණ මහා විහාරස්ථානයේ විහාරාධිකාරී අරාබි මහින්ද වාසයේ නියෝජ්‍ය විදුහල්පති රාජකීය පණ්ඩිත ශාස්ත්‍රවිද මේ සුමසිත පණ්ඩිත වහන්සේගේ මුකුත් නිරෝගී භාවය ලැබේවා. උන්වහන්සේ වහන්සේ කියන ශාස්ත්‍රීය මිනිවර ගුරු සිද්ධ කරන්නේ අධ්‍යාපන සිද්ධ කරන්නේ රත්නත්‍රය ආශිර්වාද ලැබේවා. මුකුත් නිරෝගී භාවය ලැබේවා. මේ පණ්ඩිත වහන්සේ මේ මේ තරම් දුක ආදරණීය ඒ මෑණියන්ගේ ඒ පුරාණ මේ උතුම් පුණ්‍යානුමෝදනාවෙන් බලයෙන් මේ බලාපොරොත්තු වන සියලු අභිලාෂයන් මුදුන්පත් කරගන්න රත්නත්‍රය ආශිර්වාදය ලැබේවා කියලා සාදුකාරයක්. මේ අවස්ථාවේදී විශේෂයෙන් මේ උතුම් පින්කම වෙනුවෙන් ඒ ධර්ම ශ්‍රවණය කිරීම සඳහා සම්බන්ධ වූ ඒ කිව්වෝ ඒ දායක පින්වතුන් ඒ පන්සල මතක් කරා වගේ ඒ අය තුළ මේ ගම්ගේ සිට ජීවත් වෙන ඒ ආදරණීය දෙමව්පියන් බොහෝ දෙනෙක් සම්බන්ධ වෙනවා. ඒ අය තුළ අපේ දායක පින්වතුන් ඒ වෙන ස්ථානයේ සමග බොහෝම සමීපව කටයුතු කරන බොහෝම සදහවත් දායක පින්වතුන් අපේ දෙමව්පියන් දෙනෙක් දැන් දවසේ සම්බන්ධ වන සෑම දිනාටම රත්නත්‍රයේ ආශිර්වාදය ලැබේවා. මුකුත් නිරෝගී භාවය ලැබේවා. චිර ජීවනය ලැබේවා. මේ උතුම් ධර්මානුශාසනා දායකත්වය අරගෙන කටයුතු කරන ඕස්ට්‍රේලියාවේ පදිංචිව සිටින ඒ රුවන් මහත්මයාණන් නෝනා මහත්මිය දරුවන් රත්නත්‍රයේ ආශිර්වාදය ලැබේවා. මුකුත් නිරෝගී භාවය ලැබේවා. ආයුරාරෝග්‍යාදී සම්පත් ලැබේවා කියලා සාදුකාරයක් වාසය ප්‍රාර්ථනා කරමු. ඒ ධර්ම දේශනා පිළිබඳ සිදු කරන්න ඒ මහත්මයාණන් නෝනා මහත්මිය ප්‍රධාන ඒකෝන් දෙනාගේ දායකත්වයෙන් ඔබ පුංචි දේවල් සංග්‍රහයක් සංග්‍රහණය කරනවා. එය භුක්ති අපි දේශනා කියන්න ලබන සෙනසුරාදා දවසේ විහාරස්ථානයේ ධර්ම දේශනා පිළිබඳ සන්ධ්‍යා භාගයේ 4:00 ඉඳන් 5:00 දක්වා සිදු කරන්න බලාපොරොත්තු වෙන්නේ. අද ටිකක් ක්‍රීඩා කටයුතු ක්‍රීඩාවක් ගත වුණා. නමුත් එදිනට අපි නියමිත වෙලාවටම ධර්ම දේශනා පිළිබඳ ආරම්භ කරන්නේ කටයුතු කරනවා. ඒ වගේම දවසේ සිදු කරන්න.